අර කනත් අර අලුතෙන් බැහැලා ඉන්න පොර. කතා කරලා බලමු. ඒ මල්ලේ, ඒ මේ නා පොඩ්ඩක්. ඔව් අයියේ කියන්න. මල්ලි කවද්ද මෙහෙට ආවේ? මම ඇවිල්ලා දවස් 3යි අයියේ. අයියා ඇවිල්ලා කොච්චර කල්ද? ඔහෙ පලයන්. මමත් දවස් 3යි බං ඇවිල්ලා. ආ ඒ කියන්නේ අයියයි මමයි ඇවිල්ලා තියෙන එකම දවසේ. ඔව් ඔව් මල්ලි. මල්ලි මොනවා වෙලාද ආවේ? මම නම් සීතලට ගල් වෙලා තමයි මැරුණේ. අයියා කොහොමද මැරුණේ? ඒක දිග කතාවක්. කියන්නකෝ බලන්න ඉතින්. එක දවසක් මං වැඩට යද්දි මට සැකයක් ඇති වුණා අපේ ගෑණි හොර මිනිහෙක් ළඟ තියන් ඉන්නවා කියලා. ඉතින් මං එදා ඇවිල්ලා ඉක්මනින් ගෙදර ආවා. ගෙදර ඇවිල්ලා එක පාරටම දොර අරගෙන ගේ ඇතුළට ගියා. අපේ ගෑණිගේ මූණ එක පාරට වෙනස් වුණා. Oh no! ඉතින් ඊට පස්සේ මොකද වුණේ? මම ඊට පස්සේ මුළු ගේම පීරලා ඒ මිනිහව හෙව්වා. ඉතින් ඊට පස්සේ හම්බ වුණාද? හෙව්වා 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 හම්බ වුණේ නෑ. ඉතින් ඒ ලැජ්ජාවට මං බෙල්ලේ වැල දාගෙන මැරුණා. අපරාධේ. අයියා එදා නිකන් හරි ෆ්‍රිජ් එක ඇරලා බැලුවා නම් අද අයියයි මමයි දෙන්නම ජීවිතුන් අතරනේ. මොකක්?